අද අපි ඔයාලව මුණ ගැහෙන්නේ අල්ටිමේට් පැක් YouTube channel එකෙන්. අද අපි කතා කරන්නේ ගොඩක් දෙනෙක් අපෙන් අහපු ප්‍රශ්නයක් ගැන. මේක ගොඩක් දෙනෙක්ට තියෙන ගැටලුවක්. විශේෂයෙන්ම තරුණ වයසේ පසුවන අය අතර මේ ගැටලුව බහුලව දකින්න පුළුවන්. ඒ තමයි රාත්‍රියට සුව පහසු ලෙස නිින්ද නොයෑමේ ප්‍රශ්නය. ඉතින් අපි අද කතා කරමු රාත්‍රියට සුව නිින්දක් නොලැබීමට හේතු වෙන්නේ මොනවද? ඒ නිසා ඇති වෙන්න පුළුවන් සංකූලතා මොනවද සහ නිින්ද නොයෑමේ ගැටලුවට අපිට ගන්න පුළුවන් විසඳුම් මොනවද කියලා. මේ අල්ටිමේට් මෙඩිසින් සෙග්මන්ට් එක. ඕනෑම කෙනෙක්ට පැය 6ක 8ක වගේ කාලයක සුව නිින්දක් ලබා ගැනීම ඉතාමත්ම වැදගත්. අපි හැමදාමත් කතා කරනවා වගේ කායික සෞඛ්‍යය යහපැවැත්මට මානසික සෞඛ්‍යය යහපැවැත්මට සුව නිින්දක් කියලා කියන්නේ අත්‍යවශ්‍ය කාරණයක්. නමුත් ගොඩක් දෙනෙක්ට තියෙන ගැටලුවක් තමයි මේ විදිහට සුව නිින්දක් ලබා ගැනීමේ තිබෙන අපහසුව. ඒ කියන්නේ සමහර අයට මධ්‍යම රාත්‍රියේ පසුවන තුරුත් නිදිමත ගතියක් ඇති වෙන්නේ නැහැ. තවත් සමහර කෙනෙක්ට රාත්‍රියේ නිතර ඇහැරෙන නිසා නිින්දට බාධා වීම සිද්ධ වෙනවා. තවත් සමහරු ඉන්නවා ගොඩක් පාන්දරින් ඇහැරෙන. ඒ කියන්නේ සාමාන්‍යයෙන් පාන්දර 2ට 3ට වගේ ඇහැරුණාට පස්සේ ඒ අයට ආපහු නිින්ද යන්නේ නැහැ. ඉතින් මේ හැම අවස්ථාවකදීම වෙන්නේ සුවදායී නිින්දක් ලබා ගැනීමට නොහැකි වීම. මේ නිින්ද නොයන තත්ත්වය සමහර අයට කෙටි කාලයකට බලපාන්න පුළුවන්. ඒ වගේම තවත් සමහරු ඉන්නවා දීර්ඝ කාලිනව මේ ගැටලුවට මුහුණ පාන. ඉතින් මේ වගේ සුව පහසු නිින්දක් නොලැබීමට බලපාන හේතු මොනවද? කෙටි කාලීනව නිින්ද නොයන තත්ත්වයට බලපාන විවිධ හේතු තියෙනවා. උදාහරණයක් විදිහට තමන්ගේ ළඟම නෑදෑයෙක්ගේ මිත්‍රයෙක්ගේ වියෝවීමකින් පස්සේ ඒ වගේම තමන්ගේ රැකියාව අහිමි වුණාට පස්සේ වගේ ඊටාම සංවේදී කාරණාවකට පස්සේ ඕනෙම කෙනෙක්ට දින කීපයක් යනතුරු හරියට නිින්ද යන්නේ නැති වෙන්න පුළුවන්. ඒ වගේම තමයි අපි දන්නවා සමහර ලාවට අපිට උණක් හැදුනම බඩේ කැක්කුමක් වගේ රෝගී තත්ත්වයක් හැදුනමත් ඒ රෝගී තත්ත්වය සුවවන තුරු නිින්දට බාධා වීම ඇති වෙනවා. ඒත් එක්කම කාලගුණික විපර්යාස නිසා සමහර ලාවට ගොඩක් රස්නේ තියෙන දවසට නිින්ද යන්නේ නැති තත්ත්වයක් තියෙනවා. හැබැයි මේ විදිහට මේ වගේ හේතු නිසා කෙටි කාලීනව නිින්දට ඇතිවන බලපෑම සාමාන්‍යයෙන් දින කීපයකට පස්සේ යථා තත්ත්වයට පත් වෙනවා. නමුත් සමහර අය ඉන්නවා දීර්ඝ කාලයක් තිස්සේ නිින්ද නොයෑමේ ගැටලුවෙන් පීඩා විඳින. ඒ සඳහා බලපාන විවිධ හේතු තියෙනවා. එක හේතුවක් තමයි දීර්ඝ කාලීනව පවතින කායික රෝග. උදාහරණ විදිහට දීර්ඝ කාලයක් තිස්සේ පවතින හන්දි වේදනාව, ස්නායු ආබාධයන් නිසා ඇතිවන වේදනාවන්, එතකොට ඇදුම, පිළිකා, දියවැඩියාව වගේ රෝගී තත්ත්වයන් නිසා ඇතිවන අපහසුතාවයන්, හයිපොතයිරොයිඩිසම් වැනි හෝමෝන අසමතුලිතතා, ඒත් එක්කම ગેස්ට්‍රයිටිස් වගේ රෝග තත්ත්වයන් නිසා දීර්ඝ කාලීනව නිින්දට බාධා වීම ඇති වෙන්න පුළුවන්. ඒ වගේම තමයි මානසික රෝග නිසාත් නිින්දට බාධා වීම ඇතිවීම බහුලව දකින්න පුළුවන්. සාමාන්‍යයෙන් දීර්ඝ කාලීනව පවතින මානසික ආතතිය, ડિප්‍රෙෂන් වගේ රෝග තත්ත්ව වගේම විවිධ මානසික රෝග නිසාත් නිින්දට බාධා වීම ඇති වෙනවා. ඒ වගේම නිින්දට බලපෑම් ඇති කරන තවත් හේතුවක් තමයි සමහර රෝග සඳහා අපි භාවිතා කරන ඖෂධ වර්ග. ඒ වගේ ඖෂධ වර්ග හින්දාත් සමහර අයට නිින්දට බලපෑම් ඇති වෙන්න පුළුවන්. ඒ වගේම නිින්දට බාධා කිරීම ඇති කරන හේතු අතරින් ප්‍රධානම හේතුවක් තමයි අපි අනුගමනය කරන වැරදි පුරුදු. ඒ කියන්නේ ගොඩක් වෙලාවට අපි පුරුදු වෙලා ඉන්නවා නිින්දට ආසන්න වෙන තුරුම රූපවාහිනිය නැරඹීමට. එහෙමත් නැත්නම් පරිගණකය භාවිතා කරන්න. ඒ වගේම තමයි වර්තමානයේ විශේෂයෙන්ම තරුණ තරුණියන් පුරුදු වෙලා ඉන්නවා නිදා ගැනීමට ඇඳට යනකොටත් මොබයිල් ෆෝන් එක අතේ තියාගෙන ඉන්න. ඉතින් මේ විදිහට නිින්දට ආසන්න කාලයේ ඩිජිටල් තිර ගොඩක් වෙලා භාවිතා කිරීම නිසා අපේ නිින්දට වගේම ඇස්වලටත් ඉතාමත් අහිතකර ප්‍රතිඵල ඇති කරනවා කියලා පරීක්ෂණ වලින් හොයාගෙන තියෙනවා. ඒ වගේම නිින්දට ආසන්න කාලයේ වැඩිපුර ආහාර ලබා ගැනීම, ඒත් එක්කම කැෆේන් අඩංගු කෝපි, තේ වගේ පාන වර්ග වැඩිපුර භාවිතා කිරීමත් නිින්දට බාධා වීම ඇති කරනවා.
ඒත් එක්කම ඇල්කොහොල්, මත්ද්‍රව්‍ය, නිකොටින් අඩංගු දුම්වැටි වගේ දේවල් භාවිතා කිරීමත් නින්දට බාධා කිරීම ඇති කරන අහිතකර පුරුදු ලෙස හඳුන්වන්න පුළුවන්. දිනපතා එකම වේලාවට නින්දට නොයෑමත් සුව නින්දකට බාධා වීම ඇති කරනවා. ගොඩක් වෙලාවට තමන්ගේ රාජකාරියට අනුව රාත්‍රී වැඩමුළුවල යෙදෙන්න වෙන අයට නම් මේ විදිහට එකම වෙලාවට නින්දට යන්න බැරි වෙන්න පුළුවන්. නමුත් ඒ වගේ අවහිරතාවයන් නැති අය හැමදාම එකම වෙලාවකට නින්දට යෑමට පුරුදු වීම ඉතාමත් වැදගත්. ඒ වගේම තමයි වයස්ගත වීමත් නින්දට බාධා වීම ඇති කරනවා. ගොඩක් වෙලාවට අවුරුදු 60න් වගේ පස්සේ අපි නිදාගන්න රටාවේ වෙනස් වීම ඇති වෙන්න පුළුවන්. ඒ වගේම විශේෂයෙන්ම ආර්තවහනයෙන් පස්සේ කාන්තාවන්ගේ හෝමෝන වල සිදුවන වෙනස් වීම නිසා නින්දට බලපෑම් ඇතිවීම බහුලව දකින්න ලැබෙනවා. දැන් අපි බලමු සුව නින්දක් ලබා නොගැනීම නිසා ඇතිවන සංකූලතා. එහෙමත් නැත්නම් අහිතකර ප්‍රතිවිපාක මොනවද කියලා. සාමාන්‍යයෙන් සුවදායි නින්දක් ලබා නොගැනීම හින්දා අධිරුධිර පීඩනය, හෘද රෝග වගේ විවිධ කායික රෝග ඇති වෙන්න පුළුවන්. ඒ වගේම තමයි සුව නින්දක් නොලැබීම විශේෂයෙන්ම මානසික රෝග ඇතිවීම සඳහා බලපානවා. ඒත් එක්කම හරියට නින්ද ගියේ නැති වුණාම අපිට ප්‍රබෝධමත් ගතියක් දැනෙන්නේ නැහැ. ඒ නිසාම දවස පුරාම ඉතා වෙහෙසකාරී නිදිමත ගතියක් දැනෙන්න පුළුවන්. මේ නිසාම රියානතුරු වගේ අනතුරු වලට ලක්වීමේ අවදානම ඉතාමත්ම වැඩි. ඒත් එක්කම හරියට නින්ද යන්නේ නැති වුණාම අධ්‍යාපන කටයුතු අඩපණ වීම, රැකියාවේ කටයුතු අඩාල වීම වගේ දේවල් වෙන්න පුළුවන්. ඒත් එක්කම තීරණ ගැනීමේ හැකියාවත් සුව නින්දක් නොලබන අයට ඉතාමත්ම අඩුයි. ඉතින් අපි වැඩි අවධානයක් යොමු නොකලට නින්ද කියලා කියන්නේ ඉතාමත්ම අත්‍යවශ්‍ය වැදගත් කාරණයක්. මොකද යොවුන් වයසේ පසුවන සාමාන්‍යයෙන් අවුරුදු 20-25 වගේ අතර පසුවන තරුණ තරුණියන්ට මේ නින්ද නොයාමේ ගැටලුව තියෙනවා නම් ඒ ගැටලුව निराකරණය කරගත්තේ නැත්නම් ඔවුන්ගේ අනාගතයට ඉතාම හිතකර ලෙස බලපාන්න පුළුවන්. දැන් අපි ඇවිත් ඉන්නේ අද අපේ සාකච්ඡාවේ ප්‍රධානම ඒ වගේම ඉතාමත්ම වැදගත් කොටසට. ඒ තමයි දැන් අපි බලමු නින්ද නොයන ගැටලුවට තියෙන විසඳුම් මොනවද කියලා. තවත් විදිහකට කිව්වොත් සුව නින්දක් ලබා ගැනීමට අපි මොනවද කරන්න ඕනි කියලා. අපි මුලින් කතා කරා වගේ අපේ නින්දට බාධා වීම ඇති කරන්න හේතු වෙන්නේ යම්කිසි කායික හෝ මානසික රෝගයක් නම් එම රෝගවලට නිසි ප්‍රතිකාර ලබා ගැනීමෙන් ඔබට පුළුවන් මේ ගැටලුවට පහසුවෙන් විසඳුම් සොයා ගන්න. ඒ වගේම අපි ඉස්සෙල්ලා කතා කරපු වැරදි පුරුදු අත්හැර ගැනීමෙනුත් අපිට පුළුවන් මේ නින්ද නොවන ගැටලුවට පහසුවෙන් විසඳුම් හොයා ගන්න. ඒ කියන්නේ නින්දට පැය 2කටවත් කලින් ඩිජිටල් සිර භාවිතා කිරීම අවම කිරීමෙන්, එතකොට නින්දට ආසන්න කාලයේ වැඩි ආහාර ප්‍රමාණයක් ලබා නොගැනීමෙන්, තේ, කෝපි වගේ කැෆේන් අඩංගු පාන වර්ග වැඩියෙන් භාවිතා නොකිරීමෙන්, ඇල්කොහොල්, දුම්වැටි, මත්ද්‍රව්‍ය භාවිතයෙන් වැළකී සිටීමෙන් අපිට පුළුවන් සුව නින්දක් ලබා ගන්න. ඒ වගේම තමයි දිනපතාම එකම වේලාවකට නින්දට යෑමට පුරුදු වීමෙනුත් අපේ නින්දට ඇතිවන බාධා වීම අවම කරගන්න පුළුවන්. ඊට අමතරව දිනපතාම ව්‍යායාම වල නිරත වීම, එතකොට උදෑසන කාලයේ වැඩි වේලාවක් හිරු එළියට නිරාවරණය වීමත් රාත්‍රී කාලයේදී සුව නින්දක් ලබා ගැනීමට උපකාරී වෙනවා. ඒ වගේම තමයි Tamanගේ නිදන කාමරය පිළිවෙලට පිරිසිදුව සකස් කර ගැනීමත් ඉතාමත්ම වැදගත්. ඒ වගේම ඔබට පුළුවන් නම් බාහිර ශබ්ද වලින් ඇතිවන බාධා වීම අවම වන පරිදි නිදන කාමරය සකස් කර ගැනීමට, ඒ වගේම මදක් සීතල පරිසරයක් ඇතිවන විදිහට නිදන කාමරය සකස් කර ගැනීමට එයත් සුව නින්දක් ලබා ගැනීමට හේතු වෙනවා. ඒ වගේම නිදා ගැනීමට ආසන්න වන විට මද උණුසුම් වතුරෙන් ශරීරය පිරිසිදු කර ගැනීම, එතකොට පොතක් කියවීම, හිත සංසුන් කරන සංගීතයකට සවන් දීම හෝ මද වේලාවක් භාවනා කිරීමත් සුව නින්දක් ලබා ගැනීමට ඔබට උපකාරී වෙනවා. ඉතින් අපි ඉල්ලා සිටිනවා අපි අද යෝජනා කරපු හොඳ පුරුදු හැකිතාක් දුරට අනුගමනය කරන්න කියලා. එමගින් ඔබට පුළුවන් ඔබේ නින්ද සම්බන්ධව තිබුණු ගැටලු අවම කරගෙන සුවදායී නින්දක් ලබා ගන්න. එහෙනම් අල්ටිමේට් මෙඩිසින් සෙග්මන්ට් එකෙන් අදට අපි සමුගන්නවා. මේ වගේම තවත් වීඩියෝ එකකින් ළඟදීම නැවතත් අපි මුණ ගැහෙමු.